या पदिंची विदेश रैकिया नियुक्ति के अंगे संख्या लक्ष्य सीमा वैक्मू बव विदेश सेवा नियुक्ति कार्यांश पवसनवा सामान्यन वसरकट लक्ष्य देख इक्मू श्रीलांकिकियन पिरिसक रैकिया संधा विदेश गतवनातर पसुगिय वसरेदी ये पनस्तुंदा हक दक्वा पहत वेटुना ये कोरोना तत्वे समगमतु गेटलु हेतुएं මේ අතර විවිධ හේතු කාරණා මත තරුණයින් රට හැර යාමේ ප්‍රවණතාවයක්ද පසුගිය සමයේ දක්නට ලැබුණා මේ පිළිබඳව විවිධ පාර්ශවයන්ගෙන් විවිධ අදහස් හා මතවාද ප්‍රකාශ කර තිබුණද තරුණයන් පාස්පෝර්ට් පෝලිමට එකතු වන්නේ ඇයිද යන ගැටලුවට මෙතෙක් කඩිනම් විසඳුමක් ලැබී නොමැත මෙවැනි උණුසුම් පුවත් නිරන්තරයෙන් දැනගන්න subscribe කරන්න අපේ channel එක